කරනකොට ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන ආරක්ෂාව ගැන. කුඩා දරුවන් ඉන්නව නම් පොඩ පරිස්සම් වෙන්න ඕන. මොකද මේ වතුර තියෙන හින්දා මෙතනත් අඩි 2ක් විතර ගැඹුරයි. ලොකු ගැඹුරක් නිර්මාණය කරේ නැහැ. අඩි 2ක් වුණත් පරිස්සම් වෙන්න ඕන කුඩා දරුවන් ඉන්නවා. ඒ උත්සාහ අවස්ථාව වෙලාවදී දරුවෝ මෙතෙන්ට මාළු නරඹන්න අවස්ථාවක් තියෙනවා. ඒකින්ද එතෙන්දී ගැටලු වෙන්න පුළුවන්. ඉන්න පරිස්සම් වෙන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි ඩෙන්ගු මදුරුවන්ගෙන් උවදුරු වලින් සිදු වෙන්න පුළුවන් ඩෙන්ගු රෝගය හැදෙන්න පුළුවන්. ඒකින්ද මේ සඳහා බොහෝ වෙලාවට ගප්පි වර්ග තමයි දාන්නේ. භාවිතා කරනවා ඩෙන්ගු මදුරු කීටයන් ආහාරයට ගන්න නිසා ගප්පි මත්ස්‍යයන් විසින්. මේ ලොකු මත්ස්‍යයන් කාප් වගේ මාළු මෙතන මත්ස්‍යයන් භාවිතා කරන්න පුළුවන්. නමුත් මදුරුව බෝවීමක් සිදු වෙනවා. ඉතින් මේවත් ඔයාලා දැනුවත් වෙන්න. අනිත් එක තමයි මේ ටැංකි පිරිසිදු කරන්න ඕනේ. ෆිල්ටර්ස් භාවිතා කරන්න ඕනේ. ඉතින් කලින්ම තමයි ෆිල්ටර්ස් නිර්මාණය කරගන්න ඕනේ. සියලු පේමන්ට් නිර්මාණය කළ මෙයා විදියට අවසන් කරාට පස්සේ ෆිල්ටර්ස් භාවිතා කරන්න අමාරුයි. සාමාන්‍ය ලක්ෂ එකමාරක් දෙයක් විතරම ෆිල්ටර් භාවිතා කරන්න. ඒ බට ගන්න වෙනවා මේ පේමන්ට් යටින්. මේ ගල්පතුරු තමයි ස්ලේට් ටයිල් භාවිතා කරලා තියෙන පේමන්ට් වලට. ඒ යටින් තමයි බට භාවිතා කරලා තියෙන්නේ. ඒ හින්දා ෆිල්ටර්ස් වලට ඒ අවශ්‍ය කරන ප්ලම්බින් ලේඅවුට් එක මුලදිම කරගන්න ඕන. නැත්නම් ඉක්මනින්ම දියසෙල් බැඳීමක් සිදු වෙලවා වතුර පල්ලීමක් සිදු වෙනවා. ඉතින් ඒකින්ද මේ ඔයාලා පොන්ඩ් එක ආශ්‍රිතව වෝටර් කර්ටන් එක නිර්මාණය කරනකොට මෙන්න මේ දේවල් දැනවත් වෙන්න. වෝටර් කර්ටන් එකේ අලංකාරය වැඩි වෙන විදිහට මේ වගේ ප්ලාන්ට්ස් භාවිතා කරන්න පුළුවන්. ඒකම ක්‍රීපර්ස් භාවිතා කරන්න පුළුවන්. ක්‍රීපර්ස් වර්ග, වැල් වර්ග භාවිතා කරන්න පුළුවන්. ඊටමත් ලක්ෂණක් ගෙන දෙන්න ඔයාලගේ වෝටර් කර්ටන් එකට. ඉතින් මේ වතුරම තමයි සර්කියුලේට් වෙන්නේ. බටයක් අතුලෙන් ගිහිල්ලා මෙහෙම උඩු ගලා හැලීමක් සිදු වෙන. ඒකද වතුරේ වැඩිවීමක් සිදුවන්නේ නැහැ මේ නිර්මාණය භාවිතා කිරීම තුළ.